මිත්‍රවරුණි, ශ්‍රී ලංකාවේ ප්‍රජාතන්ත්‍රවාදය ඉතාම බරපතල අභියෝගයකට, තර්ජනයකට මුහුණ දීලා තියෙනවා. එක්සත් ජනතා නිදහස් සන්ධානය අපේ ආණ්ඩුවේ හවුල්කාර පක්ෂයක් වුණාට, ඒ පක්ෂය ඉවත් වූ පමණින් 19 වෙනි ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථා සංශෝධනයේ ප්‍රකාරව ආණ්ඩුව විසිරෙන්නේ නැහැ, අගමැතිවරයා ඉවත් වෙන්නේ නැහැ, කැබිනට් මණ්ඩලයත් අග්‍රාමාත්‍යවරයාත් එලෙසින්ම පවතිනවා. එනිසා අග්‍රාමාත්‍යවරයාව ධූරයෙන් ඉවත් කිරීම නීති විරෝධී, ඒ වගේම අග්‍රාමාත්‍ය ධූරයට වෙනත් කෙනෙක්පත් කිරීම නීති විරෝධී. මේ මොනව කළත් පාර්ලිමේන්තුව ඇතුලේ විශ්වාසභංග යෝජනාවක් ජය ගන්න ඕනේ කවුරු නම්. එක පැත්තකින් නීතිය ඉස්සරහා මේ පත් කිරීම නීති විරෝධී, ඒ වගේම පාර්ලිමේන්තුව ඇතුලේ මේ කණ්ඩායමට කිසිම ආකාරයක බහුතරයක් නැහැ. අපට පාර්ලිමේන්තුව ඇතුලේ නිසක ලෙස බහුතරයක් තිබෙනවා. ඒ නිසා පාර්ලිමේන්තුව තුල විශ්වාසභංග යෝජනාවක් මගින් පත් කරන ඕනෑම අගමැතිවරයෙක්ව ඉවත් කරන්න පුළුවන්කම තියෙනවා. ඒ නිසා පාක්ෂිකයන් විදිහට අපි කලබල නොවී රටේ නීති අනුව, ප්‍රජාතන්ත්‍රවාදය අනුව, පාර්ලිමේන්තු ප්‍රජාතන්ත්‍රවාදය අනුව මේ අභියෝගයට අපි මුහුණ දිය යුතුව තිබෙනවා. දේශපාලනය තුල මෙවැනි අභියෝග අපි බලාපොරොත්තු විය යුතුයි. මේ අභියෝග අපි ජයග්‍රහණය කරනවා. මේ රටේ ශ්‍රේෂ්ඨතම එක්සත් ජාතික පක්ෂය මේ රටේ පුරවැසියන්ගේ ව්‍යවස්ථානුකූල අයිතිවාසිකම් වෙනුවෙන් පෙනී ඉන්න බවත්, ඔබ වෙනුවෙන් අප කෙරෙහි විශ්වාස දපු අපේ පාක්ෂිකයෝ වෙනුවෙන් සහ පාක්ෂිකයන් උනත් නැතත් මේ රටේ ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාව විශ්වාස කරන, නීතිය ගරු කරන පුරවැසියෝ වෙනුවෙන් රට අස්ථාවර නොවී ඉදිරියට ගෙන යාම සඳහා අපි සියලු දෙනාම එක්ව කටයුතු කළ යුතු තිබෙනවා. වැඩි විස්තර ඔබට පසුව දැනුම් දෙනවා.